හායි. ඉතින් කොහොමද? ඔන්න මම ආයෙත් වතාවක් පොඩි රවුමක් ගියා. රවුමක් කියන්නේ ඇත්තටම මම ගියේ මගේ අයි එකට බෙහෙත් ගන්න. ඩොක්ටර් මීට් වෙන්න ගියපු වෙලාවෙත් තමයි මට හිතුණා ඒ පැත්තේ කිට්ටුව තියෙන තලවතුගොඩ තියෙන මොනාච් එක ගාව තියෙන ග්‍රෑන්ඩ් මොනාච් කියලා පොඩි කොෆි ෂොප් එකක්. ඉතින් මට හිතුණා ඒකෙන් කොෆි එකක් try කරන්න ඕනි කියලා. ඉතින් මම ඒ හින්දා මට ඒ වෙලාවේ චුටි බඩගිනිකුත් තිබුණා. ඉතින් මම ගියා. මං කොෆි ෂොප් එකට ගිහිල්ලා මම එතන තිබුණ කෑම ස්වීට්ස් කේක් වර්ග තමයි ගොඩක් තිබුණේ. ඉතින් මම ඒ වුණාට මම චිකන් රෝල් එකක් එක්ක මම කොෆි එකක් ඕඩර් කරා. හොඳයි. රසට තිබුණා. ඒගොල්ලෝ කොෆි, ෂුගර්, මිල්ක් ඔක්කොම වෙනම තමයි සර්ව් කරේ. ඉතින් රසට තිබුණා අපිට හදාගෙන බොන්න තිබ්බේ. ඊට පස්සේ චිකන් රෝල් එකත් හොඳට තිබුණා. හැබැයි චිකන් රෝල් එකේ චිකන් පීසස් නම් තිබ්බේ නෑ. බට් ඒක මං හිතන්නේ ටේස්ට් එකට ඒගොල්ලෝ බ්ලෙන්ඩ් කරලා වගේ හදලා තිබ්බේ. අවුලක් නෑ. රසට තිබුණා. හොඳයි. සර්විස් එකත් හොඳයි. අවුලක් නැහැ. Thank you so much. Bye bye.